මම අද මේ පුවත්පත් සාකච්ඡාව තියන්න අදහස් කෙරුවේ පළාත් පාලන මැතිවරණය මාර්තු 9 තියන්න තිබුණේ. නමුත් දැන් මේක කල් දාලා රජය මේ මැතිවරණය තියන්න කිසිම උනන්දුවක් සූදානමක් නැති බව පේනවා. ඉතින් මේ පළාත් පාලන මැතිවරණය කල් දාපු ආණ්ඩුව ලොකුවට ප්‍රකාශ කරනවා ජනාධිපතිවරණයක් සමහර විට ලබන අවුරුද්දේ මුල් භාගයේ තියෙන්න පුළුවන් කියලා. ඉතින් මම රජයෙන් අහන්නේ පළාත් පාලන මැතිවරණයක් තියන්න බය ආණ්ඩුව ජනාධිපතිවරණයක් තියයිද? පළාත් පාලන මැතිවරණයක් තියන්න බය ආණ්ඩුව ජනාධිපතිවරණයක් තියයිද? මේවා විහිළුනේ. අපි කියන්නේ ජනාධිපතිවරණ නෙවෙයි පාර්ලිමේන්තු මැතිවරණ නෙවෙයි තියන්න තිබිය යුතු මැතිවරණය තියන්න. අපි ඉල්ලන්නේ ඒකයි. මොකද මේ මැතිවරණය ප්‍රමාද කෙරුවායින් පස්සේ අපි අධිකරණයට ගියා. අධිකරණයෙන් කිව්වා ඡන්දෙ තියන්න කියලා. නමුත් මුදල් අමාත්‍යාංශ ලේකම් ඇවිල්ලා කිව්වා රජයට මුදල් නැහැ කියලා. දැන් ඒ නඩුව විභාග කරන්න ශ්‍රේෂ්ඨාධිකරණයේ නිශ්චයකාරවරු 5 දෙනෙක් දැන් පත් කරලා තියෙනවා. ඒ වගේම අධිකරණයට අපහාස කිරීමේ නඩුවකුත් මුදල් අමාත්‍යාංශයේ ලේකම්ට විරුද්ධව අපි දාලා තියෙනවා. දැන් ඉතින් මේ රජය අධිකරණ තීන්දුව ගණන් ගත්තේ නැහැ. තීන්දුව ගණන් ගත්තේ නැහැ විතරක් නෙමෙයි තීන්දුව දීපු නඩුකාරවරු පාර්ලිමේන්තුවේ වරප්‍රසාද කමිටුවට ගේන්නත් රජය කටයුතු කෙරුවා. ඉතින් මේ අය හරි ප්‍රසිද්ධයිනේ විනිශ්චයකාරවරුන්ට හිරියර කරන. මං හිතන්නේ ඔබ හැමෝට මතක ඇති එදා අග්‍රවිනිශ්චයකාරතුමිය පාර්ලිමේන්තුවෙන් නිරපන්න හදපු කට්ටිය තමයි පාර්ලිමේන්තුවෙන් නිරපපු අය තමයි අද රට පාලනය කරන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ නරක පුරුදු ඒ අත්තරලා නැහැ. මැතිවරණය තියන්න කියලා තීන්දුව දුන් විනිශ්චයකාරවරු පාර්ලිමේන්තුවට ගේන්න වරප්‍රසාද කමිටුවට ගේන්න රජයේ කටයුතු කරනවා. ඉතින් මේකෙන් වෙන්නේ මොකද්ද? පැහැදිලිව අපේ රජය දැන් ජාත්‍යන්තරේ හිඟා ගන්නවා. රටින් රටට යනවා. නමුත් එක රටකින්වත් තාම අපේ රට ගොඩ දාන්න පුළුවන් ආධාරයක් ලැබිලා නැහැ. දැන් නව ජනාධිපතිවරයා පත් වෙලා දැන් අවුරුද්දක් විතර වෙනවා. නමුත් කිසිම රටකින් ඔය බෙහෙත් ගන්න ඔය දුප්පත් අයට උදව් කරන්න ඒවට ආධාර හම්බ වෙනවා. නමුත් රට කොට දාන්න පුළුවන් ආධාරයක් තාම අපිට හම්බුනේ නැහැ. හම්බ වෙලා තියෙන්නේ ජාත්‍යන්තර මුල්ල අරමුදලෙන් මිලියන් 300ක් හම්බුණා. ඒක ගත්ත ගමන් ඉන්දියාවට ඒකෙන් භාගයක් නැහැ ගෙව්වා. ඒ වගේම ඉන්දියාවේ ණය සහන ක්‍රමය යටතේ අත්‍යවශ්‍ය භාණ්ඩ මිලදී ගන්න ඉන්දියාවේ මිලදී ගන්න බිලියන 4.5ක් හම්බුණා. ඒ අත්‍යවශ්‍ය භාණ්ඩ මිලදී ගන්න. ඒ වගේම ජාත්‍යන්තර මුල්ල අරමුදලෙන් මිලියන් 300ක් හම්බුණා. එච්චරයි හම්බුලා තියෙන්නේ. ඔය අරෙන්මෙන් එනවයි කිව්වට තාම රට කොට දාන්න පුළුවන් ආධාරයක් ලැබිලා නැහැ. ඒකට හේතුව එහෙම තත්වයක් උදා වෙන්නේ අපි ණය ප්‍රතිව්‍යුහගත කරුවොත් පමණයි. තාම චීනේ පැහැදිලි උත්තරයක් දීලා නැහැ. ඒ අයත් අනිකුත් අයත් සමග එකට ණය ප්‍රතිව්‍යුහගත කරන ඒක ක්‍රමයකට කැමති වෙනවා කියලා චීනේ තාම ධනාත්මක උත්තරයක් දීලා නැහැ. ඉතින් අපේ රටේ නායකයෝ කොහේ ඇවිද්දත් හොඳේ. කොහේ ඇවිද්දත් වැඩක් නැහැ. චීනේ කැමැත්ත නැතුව. චීනේ කැමැත්ත ලැබුණොත් රට ගොඩ දාන්න යම් කිසි උදව්වක් ලැබෙන්න ඉඩ තියෙනවා. නමුත් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ මේකයි. ආයෝජකයෝ ඒ වගේම අපිට උදව් කරන්න ඉන්න අය මේ වගේ නීතිය වල්වැදිච්ච රටකට එන්නේ නැහැ. අන්න ඒක ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ මාධ්‍ය. මේ ගෝඨාභයගේ රාජපක්ෂගේ ආණ්ඩුව 2019 බලයට පත් වෙච්ච දවසේ ඉඳලා මම පාර්ලිමේන්තුවේ හැම කතාවෙම කිව්වා. විශේෂයෙන්ම 20 වෙනි සංශෝධනය කියනකොට
මම කිව්වා මේ 20 වෙනි සංශෝධනය නිසා අපේ රටට එන ආයෝජන සියල්ලම නැති වෙනවා. මොකද 20 වෙනි සංශෝධනයෙන් මේ රටේ තියෙන ආයතන සියල්ලම විධායක ජනාධිපතිතුමා යටතට ගත්තා. ඒකයි 19 20 21 22 උනේ. පස්සේ රජය ඒක වෙනස් කෙරුවා. එතකොට අවුරුදු 3මාරක් ගිහිල්ලා එහෙම ගිහිල්ලා තාම පාඩම් ඉගෙනගෙන නැහැ ආණ්ඩුව. මා කලින් කිව්වාගේ අධිකරණ තීන්දුව නොසලකා හැරියා. අධිකරණ තීන්දුව දුන්න නඩුකාරවරු පාර්ලිමේන්තුවට ගේන්න කටයුතු කෙරුවා. ඉතින් මේ වගේ සිද්ධීන් නිසා නීතියේ උත්තරීතර භාවය නැති රටකට කිසිම දවසක ආයෝජකයෙක් එන්නේ නැහැ. දේපල මිලදී ගන්නේ. දේපල මිලදී ගන්න ඒවා ආයෝජන නෙවෙයි. මේක පටල ගන්න එපා. අපේ දේපලක් විකුණනකොට කවුරු හරි ගන්න වෙනවා නම් ඒක ආයෝජනයක් නෙවෙයි. ආයෝජන කියන්නේ විදේශ රටවල් වල ඉන්න අය ඒගොල්ලන්ගේ මුදල් පාවිච්චි කළා මෙහාට ඇවිල්ලා ඉඩම් මිලදී අරගෙන කර්මාන්ත ශාලා ඇරලා රැකියාව දෙනව නම් තමයි ඒක තමයි ආයෝජනය කියන්නේ. දැන් සමහර අය පටලගෙන ඉන්නේ ආණ්ඩුවේ දේපල විකුණනවා ලොකුවට කියනවා මේවා ආයෝජන කියලා. මේවා ආයෝජන නෙවෙයි. මේවා විකුණුම් කර. දැන් අර ඉතර හමුදාවට අයිති අක්කර 14 ඉරමක් මේ ළඟදී කිසිම ටෙන්ඩර් කැඳවීමකින් තොරව යම් අයට ලබා දීලා තියෙනවා. ඉතින් මම කියන්නේ නීතියේ උත්තරීතර භාවය නැති රටකට ආයෝජන විතරක් නෙවෙයි අපිට ලැබෙන්න තියෙන සහන දැන් GSP සහනය වුණත් අද රටේ තියෙන තත්ත්වයේ මත විශාල අනතුරක ඉන්නේ. ඉතින් අපි විපක්ෂයක් ඇටියට රට කොට දාන්න අපි සන්ධානයක් හදාගෙන යනවා. දැනටමත් සාකච්ඡා සාර්ථකයි. විපක්ෂයේ ඉන්න සියලු පක්ෂ අපිත් එක්ක සාකච්ඡා කරනවා. විපක්ෂ සන්ධානයක් සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ නායකත්වයෙන් ආරම්භ කරන්න. අපි සෑම සඳුදාම පාර්ලිමේන්තුවේ විපක්ෂයේ මන්ත්‍රීවරු සියලු දෙනාම හමු වෙනවා. සමහර අයත් එක්ක අපි ප්‍රසිද්ධියේ සාකච්ඡා කරනවා. සමහර අයත් සමග අපි අප්‍රසිද්ධව සාකච්ඡා කරනවා. ඉදිරියේදී මොන මැතිවරණය ආවත් විපක්ෂයේ දැවැන්ත සන්ධානයක් හදන බව අපි මේ අවස්ථාවේදී තමුන්නාන්සලාට මතක් කරන්න කැමතියි. ඉතින් මම කලින් කිව්වා වගේ මම අදූදේ බැලුවා ඉන්ටර්නෙට් එකේ අපේ රට කොහෙද තියෙන්නේ රූල් ඔෆ් ලෝ නීතිය උත්තරීතරභාවය අපේ ඉන්නේ කොයි මට්ටමද කියලා. රටවල් 100ක් සමීක්ෂණය කළා තියෙනවා. අපි ඉන්නේ 75 වෙනි තැන. අපි ඉන්නේ 75 වෙනි තැන. ඉතින් හිතා ගන්න පුළුවන් අපේ රටට තිබෙන පිළිගැනීම නීතිය උත්තරීතරභාවය ආරක්ෂා කිරීම සම්බන්ධයෙන්. ඉතින් අපි රජයට කියන්නේ ජනමතය විමසන්න. මේ ආණ්ඩුවට රට කොට ගන්න බෑ. ආණ්ඩුවේ වෙනසක් ඇති වෙන්න ඕන. මොකද මේ අය තමයි රට බංකොලොත් කරුවේ. අනිත් දැන් අලුත්ම සංදර්ශනය පටන් ගත්තා. ගිය අවුරුද්දයි මේ අවුරුද්දයි සංසන්දනය කරන්න. ඒගොල්ලෝ කියනවානේ ගිය අවුරුද්දේ තිබුණේ මෙහෙමයි දැන් කොහොමද කියලා. අපි පිළිගන්නවා. අද අපේ රටේ ජනතාවට බුරුලක් ලැබිලා තියෙනවා. ඇයි? ණය ගෙවන්නේ නැහැ. මාස 15කට සතයක් ණය ගෙවලා නැහැ. හරි? ඉතින් ණය ගෙවන්නේ නැතු වුණාම අතේ මුදල් ටිකක් ඉතිරි වෙලා තියෙනවා. ඒ වයින් ජනතාවට ඒ පහසුකම් ලබා දීලා තියෙනවා. අපි ඒක නරකයි කියන්නේ නැහැ. නමුත් ණය ගෙවන්නේ නැහැ. තමුන්නාන්සලා දන්නවද අපේ රටට 2029 වෙනකන් මේක පොඩ්ඩක් මතක තියාගන්න. 2029 වෙනකන් අපේ රට ගෙනියන්න අවුරුද්දකට ඇමරිකානු ඩොලර් බිලියන 12ක් ඕන. බිලියන 12ක්. 6ක් කන්න බොන්න ඉන්ධන ගෙන්නන්න. හරි? ඉතුරු 6 ණය ගෙවන්න. ඕක තමයි චක්කරේ. ඉතින් අපි කොච්චර දැන් අද අපිට කොච්චර තියෙනවද මහා බැංකුවේ සෙන්ට්‍රල් බැංක් එකේ අර චීනෙන් දීපු යුවාන් ටික ඉවත් කරනවා. මොකද ඒවා පාවිච්චි කරන්න බෑ. තියෙන්නේ ඇමරිකානු ඩොලර් මිලියන 2000ක් විතර. හරි? එතකොට
ශ්‍රමිකයන්ගෙන් ලැබෙන මුදල් බිලියන 2500ක් විතර දැන් මට්ටමකට ඇවිල්ලා තියෙනවා. එතකොට කොටින්ම කියනවා නම් අද අපේ ගිණුම් වල තියෙන මහා බැංකුවේ ගිණුමේ ශ්‍රමිකයන්ගේ සල්ලිත් එක්ක කරනවා මිලියන 4500ක් විතර. උත්තරය අපේ අතේ තියෙන්නේ. අතේ තියෙන උත්තරයි. මේ ණය ගෙවන්නේ නැතුව ණය ගෙවන්න අවුරුද්දකට ඇමරිකානු ඩොලර් බිලියන 6ක් ඕන. ඉතින් අපි රට වැටලා තියෙන තැන පේනවනේ. අපේ රට වැටලා තියෙන තැන පේනවා. මන් දවසක් සියබල අපිට ඇමතුමාගේ ඇහුවා. කොහොමද මේ මුදල ඕගොල්ලෝ හොයාගන්නේ? දැන් තාම රට කොට ගන්න පුළුවන් ආදායයක් ලැබිලා නැහනේ. ලෝකෙ වටේ යනවා. ජපානට ගිහිල්ලා කිව්ව ඔක්කොම හරි කියලා. නමුත් පවෝදා ජපාන ආණ්ඩුවෙන් ප්‍රකාශයක් තිබ්බා අපේ ගනුදෙනු පටන් ගන්නේ ණය ප්‍රතිව්‍යුහගත කරුවයි පස්සේ. ඉතින් මේක තමයි ඇත්ත తත්වය. අපි නම් කියන්නේ ආණ්ඩුවට විශේෂයෙන්ම මේ පාර්ලිමේන්තුවේ තියෙන මේ ආණ්ඩුවට මොකද ජනාධිපතිතුමාට රට බංගලොත් නේ. එතුමා බාර ගන්නකොට රට බංගලොත්. ආණ්ඩුවට වරව හම්බුනේ ගෝඨාභය පැනලා ගියා. අගමැති පැනලා ගියා. කැබිනට් එක අසුණා. දැන් එකම කාඩ් කුට්ටමනේ මේ එහා මෙහා කරන්නේ. එකම කාඩ් කුට්ටමනේ. අනිත් එක ගෝඨගේ අවසාන කාලේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ අවසාන කාලේ ඇමතිවරයෙක් කස් කෙරුවා ජපාන් තානාපති ඇමතිවරයාට විරුද්ධව පැමිණිලි කළා. අස් කෙරුවා. නමුත් ඊට පස්සේ මොකක්ද උනේ? එයා නැතර කාණ්ඩුවට ගත්තා. ඉතින් ජපානයෙන් ආධාර කරයිද? ජපානයෙන් ආධාර කරයිද? මේව 100 දින නසා ගන්නා වැඩ. ඉතින් අපේ රට ඉස්සරහට යන්න නම් අලුත් ආණ්ඩුවක් ඕන. අලුත් ආණ්ඩුවක් ආවම ඒ ආණ්ඩුවට ජනතාව කල් දෙනවා. හුස්මක් දෙනවා අවුරුදු 2ක් විතර. මේ ගොඩ දාන්න. ජාත්‍යන්තර ප්‍රජාවත් එක්ක අලුත් පරිච්ඡේදයක් ආරම්භ කරන්න පුළුවන්. විපක්ෂ කණ්ඩායම හොද කණ්ඩායමක්. ආර්ථිකයකට මනා දැනුමක් තියනා ඉන්නේ. ඉතින් අලුත් ආණ්ඩුවක් අද අපේ රටට අවශ්‍යයි. අපි කියන්නේ මැතිවරණය තියන්න එපා කියලා. අපි කියන්නේ පළාත් පාලන මැතිවරණය ඉස්සෙල්ලාම තියන්න. මොකද ඒක තිබිය යුතු එකක්. නීති අනුව ඒක තියන්න ඕන. නමුත් මට මේ විදිහට අවුරුද්ද අන්තිම වෙනකොට ආණ්ඩුවේ බහුතරය පාර්ලිමේන්තුව තුල නැති වෙන්න ඉඩ තියෙනවා. දැන් යන විදිහට. මොකද පොහොට්ටුවේ සභාවක් සහයෝගය දෙනවා වර්තමාන ජනාධිපතිතුමාට. තව කණ්ඩායමක් ඉන්නවා. ඒගොල්ලෝ කියනවා අපි විපක්ෂයට ගිහිල්ලා අවුරුදු 5ක් 10ක් ඉඳලා බලය ලබාගෙන එමු කියලා එහෙම මතයක් තියෙනවා. ඉතින් මොනවා වෙයිද දන්නේ අවුරුද්දේ අන්තිම වෙනකොට. හැබැයි යන විදිහට මම හිතන්නේ අවුරුද්දේ අන්තිම වෙනකොට බහුතරය බොහෝ දුරට නැති වෙන්න ඉඩ තියෙනවා. මාස 15ක් නෑ ගෙවල් නෑ. නෑ කියලා කිව්වා. ඒක ඉතිහාසයේ ගන්න ගත්තම තාම අමාරු වෙන්නේ දැන් වෙලා තියෙන්නේ තාම කොහෙන්වත් රට කොට දාන්න ආදායයක් ලැබිලා නෑනේ. IMF එකේ මිලියන් 300ක් හම්බ වෙනවා. ඒ කියන්නේ IMF එකේ හම්බ වෙන මුදල ඒගොල්ලෝ අවුරුදු 4කට බෙදලා දෙන්නේ. අවුරුදු 4කට බෙදලා දෙන්නේ. ඉතින් 2.9 හතරෙන් බෙදුවාම තමයි අවුරුද්දට ලැබෙන ගාණ බලා ගන්න පුළුවන්. නමුත් රට කොට දාන්න පුළුවන් ආදායයක් තාම කොහෙන්වත් ලැබිලා නැහැ. ඒක හම්බ වෙන්නේ මේ ප්‍රතිවේගත කරන්නේ සම්පූර්ණ කරන එක. ප්‍රතිවේගත කරනවා කියන්නේ ජාත්‍යන්තර නායක ප්‍රතිවේගත කරන්න ඕන දේශීය නායක. දේශීය නායක ප්‍රතිවේගත කරන්න ඕන. ඔව් දැන් අපි ඒක ආරම්භ කරලා තියෙන්නේ. අපි හැමසන්නම පාර්ලිමේන්තුවේ හම්බ වෙනවා. විපක්ෂයේ සමහර කට්ටිය ප්‍රසිද්ධිය අපිත් එක්ක ඒ සාකච්ඡාවලට එනවා. සමහර අය අප්‍රසිද්ධව අපිත් එක්ක ගනුදෙනු කරනවා. ඉතින් අපි මම විශ්වාස කරනවා සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ නායකත්වයෙන් දැවැන්ත සංවිධානයක් හැදෙනවට කිසිම සැකයක් නැහැ. ඊයේ දේශපාලන වේදිකාවේදී කතා බහට ලක් වුණා ඔබතුමාලා ජාතික ජනබලවේගයත් සම්බන්ධ කරගන්න සූදානමක් තියෙනවා කියලා. ඔබතුමාලා එහෙම සූදානමක් තියෙනවද? ඒ කියන්නේ අනුර කුමාර ඔව් අපි කිසි කෙනෙක් එක්ක පෞද්ගලික කමඩාපයක් නැහැනේ. අපේ සංවිධානයේට
එක්කව වෙලා පොදු වැඩපිළිවෙලක්. ඒකනේ වැදගත් පුතා. පොදු වැඩපිළිවෙලක් හදා ගන්න ඕන. කොමන් ප්‍රෝග්‍රෑම් එකක්. පොදු වැඩපිළිවෙලට කැමති නම් අපි වැඩ කරන්න සූදානම්. දැනුත් මම විපක්ෂයේ ප්‍රධාන සංවිධායකනේ. මම සම්පූර්ණ විපක්ෂීය ප්‍රධාන සංවිධායක මම. ඉතින් අපිත් එක්ක හොඳට පාර්ලිමේන්තුව ඇතුලේ අපේ සියලු පක්ෂ කටයුතු කරනවා. දැන් අත්‍යවශ්‍ය 50 සම්මත වීම පස්සකදීදී මාධ්‍ය නියාමන පනත ගේන්න හදන ගැන ඔබතුමාගේ අදහස මොකක්ද? මෙහෙමනේ ඉදිරියේදී එන මර්ධනයට උත්තරයක් නෙමේක. අවුරුදු පතා ලයිසන් අලුත් කරන්න. අවුරුදු පතා ලයිසන් අලුත් කරන්න ගියාම මාධ්‍ය ඒගොල්ලෝ හිතන මාධ්‍ය හීලා කරගන්න පුළුවන් කියලා. ආණ්ඩුවට ඕන එක ලිව්වේ නැත්නම් ඊළඟ අවුරුද්දේ ලයිසන් එක දෙන්නේ නෑ. හැබැයි මම එකක් කියන්නම්. මම නම් හිතන්නේ මේ පනත ශ්‍රේෂ්ඨාධිකරණයෙන් අනුමත කරයි කියලා. මම නීතිඥයෙක් හැටියට මට කියන්න පුළුවන්. මොකද මේ මෑතකදී බලන්න ආණ්ඩුව ගෙනාවු පනත් ඉස්තර නම් පාර්ලිමේන්තුවට පනතක් ගෙනාම ශ්‍රේෂ්ඨාධිකරණය කියන්නේ වගන්ති එකක් දෙකක් විවත්තාට විරෝධී කියලා. දැන් එහෙම නේද? මුළු පනත්ම ප්‍රතික්ෂේප කරලා තියෙනවා. උදාහරණයක් වශයෙන් පුනරුත්ථාපන පනත රිහෙබිලිටේෂන් බිල් එක. සමස්තයක් වශයෙන්ම ශ්‍රේෂ්ඨාධිකරණය කිව්වා මේ පනත විවත්තාවට විරුද්ධයි කියලා. ඊට පස්සේ ආව මේ බැංකු සම්බන්ධයෙන් ආපු පනත. ඒකේ වගන්ති 40 ගාණක් විවත්තාට විරුද්ධයි කිව්වා. හරි. ඉතින් මට නම් පේන්නේ මේ නීති හදන්නේ නීති කෙටුම් සම්පාදක දෙපාර්තමේන්තුවෙන්වත් නීතිපති දෙපාර්තමේන්තුවට මේවා පිට හදලා ගේන්නේ. ආණ්ඩුවට හිතවත් අය හදලා මේක ගේනවා. ඒකයි මෙච්චර වැරදි සිද්ධ වෙන්නේ. ඉතින් මේ විකාශන අධිකාරියේ පනතත් මගේ නම් විශ්වාසයක් නැහැ. ශ්‍රේෂ්ඨාධිකරණය ඔය දරදඬු වගේ අන්ති. අනුමත කරයි කියලා මගේ නම් කිසිම විශ්වාසයක් නැහැ. ඒක ප්‍රතික්ෂේප වෙනවා. විශේෂයෙන්ම දරදඬු වගන්ති ප්‍රතික්ෂේප වෙනවට කිසිම සැකයක් නැහැ. කතාවේ ඔබතුමාලා ජනාධිපතිතුමාත් එක්ක එකතු වෙලා සංගත ප්‍රශ්නයක් කියලා නෑ. එහෙම කිසිම සාකච්ඡාවක් නැහැ. උඩින්වත් යටින්වත් නැහැ. ඉතින් ඇත්තටම අපේ මාධ්‍යවේදීන් තේරුම් ගන්න ඕන අපේ රට ඉස්සරහට යන්න නම් අපි පෙන්වන්න ඕන. මොකද අපි තනියම ජීවත් වෙනවා නම් ආධාර නැතුව අපිට ප්‍රශ්නයක් නැහැ. නමුත් අපි ජාත්‍යන්තරයෙන් උදව් ඉල්ලන අවස්ථාවක අපේ රටේ නීතියේ උත්තරීතරභාවය නැහැ කියලා පෙන්නනොත් ආණ්ඩු පක්ෂයට එක නීතියක් විරුද්ධ පක්ෂයට තව නීතියක්. එවැනි පරිවිඩියක් දුන්නොත් අපිට අනිවාර්යයෙන්ම ආධාර ලැබෙන්නේ ඒක අඩු වෙනවට කිසිම සැකයක් නැහැ. ඒ වගේම යුරෝපයත් එක්ක තියෙන ගනුදෙනු අපේ අපනයන 55%කට කරන යුරෝපයට ඇමරිකාවටයි. ඒක තේරුම් ගන්න ඕන. අපිට සමහර රටවල් ආධාර කරනවා මම නෑ කියන්නේ. නමුත් අපේ කල්පනිතකත් ගන්නෙ නෑ. හරි. නමුත් යුරෝපයයි ඇමරිකාවයි තමයි අපේ අපනයන 100%ක් බිලිදී ගන්න. දැන්ටමත් යුරෝපා සංගමයේ දැන්ට මාස 7-8කට කලින් යෝජනාවක් සම්මත කෙරුවා ලංකාවට නෝටිස් එකක් දීලා දැනුම් දීමක්. අපේ රටේ මේ අමනීතියට කටයුතු කෙරුවොත් යුරෝපාවුලත් එක්ක ප්‍රශ්න ඇති වෙනවා කියලා. ඉතින් මේක තමයි තත්ත්වයේ නීතියේ උත්තරීතරභාවය හරිම වැදගත්. අත්ත වශයෙන්ම අපේ පාලකයෝ කවදාකවත් ඒක ඊළ මට්ටමක තිබ්බේ නැහැ. නමුත් ඒක තමයි මොකද උදාහරණයක් බලන්න ආයෝජකයෙක් ලංකාවට එනවා. හරි. එයාට ආණ්ඩුවත් එක්ක ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒතොර ඒ අධිකරණයට යනවා. ඒතොර අධිකරණය ආණ්ඩුවේ පැත්ත ගත්තොත් අධිකරණයේ ආණ්ඩුව ගත්ත පැත්තත් ආයෝජකයා අමාරුයි. ඒකයි ආයෝජකයන්ට නීතිය උත්තරීතරභාවය අවශ්‍යයකට. දැන් එදා මතකද මේ නිදාස් වෙලද කළා අපි. ආයෝජකයට කියලා පහර දුන්නානේ. කෝණීතිය. අර පාකිස්තාන වල අපේ සිංහල කෙනෙක් මැරුණාම මාස 4ක් යනකොට නඩුවහල ඔක්කොම කරලා ඉවර කෙරුවා. වන්දිත් ගෙවලා ඒ පුද්ගලයාගේ එල්ලුම් ගන්න නියම කළා. මාස 4ක් ඇතුළත ඔක්කොම ඉවරයි. අපේ මොනවද දාන් තියෙන්නේ තාම? ඉතින්
මම අවසාන වශයෙන් කියන්නේ ඔය ජනාධිපතිවරණ පාර්ලිමේන්තු මැතිවරණ ප්‍රෝඩාවට රැවටෙන්න එපා. පළාත් පාලන ඡන්ද තියන්න බය ආණ්ඩුව. ඌව තියයිද? හැබැයි බෞතරේ අඩු වුණොත් අවුරුද්ද අන්තිම වෙනකොට පාර්ලිමේන්තු මැතිවරණයකට යන්න වෙනවා. හැබැයි ජනාධිපතිවරණ නම් ඉන්නේ අන්තිම දවස් දක්වා ඉන්නවා. මොකේ දාන්නේ ඉංග්‍රීසි කිව්වට? Now the government and the election commission assure the country that local government elections will be held on the 9th of March. But however, it has not happened. Then various parties went to courts, where the Supreme Court gave an order asking the government to hold the local government election. However, the government, because it was scared to hold the election, they came to courts and said that they don't have the finances to hold the election. However, the Supreme Court has now appointed 5 judges to hear this case, whether the government was justified in withholding funds for the election. Another case has been filed for contempt of court against the secretary to the Ministry of Finance. We are confident that the court will give us the election. We are confident that the court will give us the election because the rule of law is very important for a country like ours. We are bankrupt and we are going around the country asking for foreign assistance. If we are to get foreign assistance from particularly the Western Bloc, we have to assure that the rule of law is there. What happened in Sri Lanka? The government postponed the elections. We went to the Supreme Court. Supreme Court said hold the election. Government said we cannot release the money. And to add insult to injury, the judges who gave this order were summoned to the Parliamentary Privileges Committee in order to bring pressure on them. So this is the situation in Sri Lanka. If we examine our record in the last 1 year, no country has agreed to help us to come out of this situation. We are getting money for drugs. We are getting money to help the poor from the World Bank. That is there. But to uplift the country from this dire economic situation, no government has helped us. The only money we got was 300 million from the IMF, and India gave us a line of credit for 4,500 million where we have to buy their goods to feed our people. But we have not got any assistance to uplift the country from this economic mess. For the last 15 months, we have not paid the loans. That is why there's a feel-good factor in Sri Lanka. Because when you don't pay loans, there's cash in hand. And the government is able to provide the daily requirements of the people in an acceptable way. That's a positive thing. But government has been able to do it because we have not paid loans for the last 15 months. We need $6 billion a year to pay loans till 2029. So where is the money? Our foreign reserves are stagnant. It's around 1,500 million rupees. Foreign remittances are about 3.5 billion rupees. When you add both together, it's under 5 billion rupees. Cash in hand, foreign reserves in hand. But we need 6 billion to pay the foreign debt. We need another 6 billion to provide the daily requirements of the people. So for a year we need 12 billion, to cut a long story short. So up to, and we will not get any money to resurrect the country until the restructuring program is over. Still China has not agreed for
for a reconstitution of the foreign debt. They have not agreed. They have not agreed to a restructuring of the foreign debt. All other countries have agreed, but not China. So without China, other countries won't give us a formula for restructuring the debts. So if China doesn't come in by September, after September, we might not get the second installment from the IMF. So we are in a precarious situation. What the country now needs is a new government. Because this government bankrupted the country. And full of shady characters. The president ran away, prime minister resigned, cabinet resigned. So the people who bankrupted the country are trying to resurrect the country. A government of this nature will not get help from the international community. They know their past. They know their pedigree. So the country needs a new government, and what we say is hold the local government elections. However, by the end of the year, we feel that the government will lose its majority in parliament and the government will be compelled to go for a parliamentary election. Thank you. AsianMirror.lk